වන්නේ ඩිලුක්සි සමගින් ගලන්ගේ. ඒකටම දුන්න නේ ඒක. පොඩ්ඩක් අමාරුයි. හරි. අනේ මේ රජිත. ඔයාගේ පුරුෂ ධෛර්යය තියන් ඉන්න. මේ සිංහල වේදිකාවට පුරුෂ ධෛර්යය. සිරියගෙන් ප්‍රශ්නයක් අහනවා. කොන්ද කෙලින් තියාගෙන උත්තරයක් දෙන්න පුළුවන්. කල්පනා. රයිට් බලන්න මෙතන ඇක්ට්‍රසස්ලා දිහා. බලන්න. එහෙම කෙලින් බලන්නේ ඇයි මම? හොරෙන් බලලා ඉවරයි මේ වෙලාව. අද කෙලින් කියන්න උත්තරයක්. අද ඔයාට වැඩියෙන්ම ලස්සන කවුද? මම මෙහෙම කියන්නම්. වෙනද දකින මූණක් නේද අලුත් මම දන්න ඕනෙම කිව්වා බනිස් කෑම. හරිද? ඒ නිසා බනිස් කන්න පුළුවන් අය ඉන්නවද? ඉන්නවා. සචිනි තමයි ඉන්නේ. ආ. බනිස් කෑම. ඒකට දැන් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. මේමයි වෙන්නේ. ආ නෑ ඔයගොල්ලෝ පොඩ්ඩක් ෆෝන් එකේ නෝටිස් කරගන්න. දැන් බනිස් කෑමට දැන්.